අද වෙනකොට ලංකාවේ ෆොටෝග්‍රැෆි කරන්න කැමති කට්ටියට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මොන කැමරයකද මිලදී ගන්න කියන එක. ඒකට හේතුව තමයි ගිය අවුරුද්දේ ඉඳලා මේ අවුරුද්ද වෙනකොට ලංකාවේ ඇතුලේ කැමරාස් වල ප්‍රයිසස් මිල ගණන් ඉතාමත්ම ඉක්මනින් වැඩි වෙලා තියෙනවා. හරියට බැලුවොත් සමහර කැමරාස් වල මිල ගණන් 100%ක් එහෙම නැත්නම් 150ක් ඊට වැඩි ලෙවල් එකකට වැඩි වෙලා තියෙනවා. ඉතින් මෙහෙම වුණාම ෆොටෝග්‍රැෆි කරන්න කැමති කෙනෙකුට තියෙන ලොකුම ගැටලුව තමයි මොකද්ද මම මිලදී ගන්න කැමරා එක. එහෙම නැත්නම් මොන ගානටද මට හොඳ කැමරා එකක් මිලදී ගන්න පුළුවන් කියන එක තමයි අද තියෙන ලොකුම ප්‍රශ්නේ. අද වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙන්නේ මේ ප්‍රශ්නෙට යම්කිසි උත්තරයක් අරගෙන එන්න. මේකෙදි මම කැමරාස් තුනක් ගැන ඔයගොල්ලන්ට කතා කරනවා මේ වීඩියෝ එකේ ඉස්සරහදී. මේ කැමරාස් වල හොඳ නරක වගේම මේ කැමරාස් කොහෙන්ද මිලදී ගන්න පුළුවන් වගේම මිල ගණන් කොහොමද කියන එක ගැනත් මම කතා කරන්න ලෑස්ති. ඒ වගේම මේ කැමරාස් වල උපරිම මිල මම ලක්ෂ 2.5ක් දක්වා ලිමිට් කරලා තියෙනවා. ඔයගොල්ලෝ කල්පනා කරනවා නම් ඇයි මම ලක්ෂ 2.5ක් වගේ ගාණක් මෙතනට ලිමිට් කරේ කියලා මම ඒක වීඩියෝ එකේ ඉස්සරහදී කියන්නම්. ඒකේ ඉඳ වැඩි වෙලාවක් ගන්නේ නැතුව අපි වීඩියෝ එකට ගිහලා බලමු. ලක්ෂ 2.5කට අඩුවෙන් ලංකාව ඇතුලේ අද වෙනකොට මිලදී ගන්න පුළුවන් හොඳ කැමරාස් තියෙන්නේ මොනවද කියලා. මම මුලින්ම කිව්වා වගේ ලංකාව ඇතුලේ අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි කැමරාස් වල මිල ඉහළ යාම. ඒ වගේම තවත් ප්‍රශ්නයක් අපිට තියෙනවා කැමරාස් අපිට අවශ්‍ය කැමරාව මිලදී ගැනීමේ හැකියාවක් මේ වෙනකොට ලංකාව ඇතුලේ නැහැ. මොකද ලංකාවේ තියෙන නොයෙකුත් restrictions ඉඳලා ගොඩක් models මේ වෙනකොට out of stock. එහෙම නැත්නම් ලංකාවට ගෙන්න ගන්න බැරි තත්ත්වයකට උදා වෙලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේදී මම උත්සාහ කරන්න පුළුවන් තරම් ලංකාව ඇතුලේ මේ වෙනකොට විකුණන්න තියෙන කැමරාස් ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම වීඩියෝ එක ඉදිරියට යන්න කලින් අපි මෙන්න මේ කාරණා ටිකත් මතක තියාගෙන ඉදිරියට යමු. මම ලක්ෂ 2.5ක මිලක් මේකට නියම කරේ ලිමිට් කරගත්තේ හේතුවක් ඇතුව. ඒක තමයි ලක්ෂ 2.5ක් වගේ මිලකට අද වෙනකොට මිලදී ගන්න පුළුවන් කැමරාස් මීට අවුරුද්දකට කලින් නැත්නම් සමහරට මාස කිහිපයකට කලින් තිබුණේ රුපියල් ලක්ෂ 1.5කට නැත්නම් රුපියල් ලක්ෂයකටත් වැඩිය අඩු මිලකට තමයි තිබුණේ. ඒක නිසා entry level කැමරාවක් ගැන කතා කරනකොට අපිට මේ වෙනකොට අනිවාර්යයෙන්ම රුපියල් ලක්ෂ 2ක් නැත්නම් ලක්ෂ 2.5ක් වගේ ලිමිට් එකකට යන්න සිද්ධ වෙනවා අකමැත්තෙන් උනත්. ඒක තමයි හේතුව. ඒ වගේම මේ ගානට අපිට entry level කැමරාවකින් උඩට යන්න හැකියාවක් නැහැ. ඒ කියන්නේ mid range කැමරාවක් එහෙම නැත්නම් professional lower professional level එකේ කැමරාවකට යන්නත් අපිට හැකියාවක් නැහැ. ඒක නිසා අපිට කතා කරන්න අද සිද්ධ වෙන්නේ entry level කැමරාස් ගැන විතරයි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපිට DSLR හරි mirrorless කැමරාස් ගන්නකොට full frame සහ crop sensor කියලා කැමරාස් වර්ග දෙකක් තියෙනවා, sensor වර්ග දෙකක් තියෙනවා. මේකෙන් full frame sensors සාමාන්‍ය full frame sensor එක ටිකක් මිල අධිකයි. ඒක නිසා අපිට රුපියල් ලක්ෂ 2.5කට අඩුවෙන් මේ වෙනකොට full frame sensor එකකට යන්න හැකියාවක් නැහැ. ඉතින් අද අපි කතා කරන්නේ crop sensor කැමරාස් ගැන පමණයි. ඒ වගේම මම අද කතා කරන්න තෝරගෙන තියෙන්නේ lenses මාරු කරන්න පුළුවන්. එහෙම නැත්නම් interchangeable lenses කියන feature එක තියෙන කැමරාස් පමණයි. මීට අඩුවෙන් එහෙම නැත්නම් මම මේ කතා කරන ගානට ගොඩක් අඩුවෙන් රුපියල් ලක්ෂයකටත් අඩුවෙන් සමහරට තියෙන්න පුළුවන් prosumer එහෙමත් නැත්නම් point and shoot වර්ගයේ කැමරාස් තියෙන්න පුළුවන්. ඒ ගැන මම කතා කරන්නේ නැහැ. මොකද මම අද කතා කරන්නේ photography වලට පොඩ්ඩක් enter වෙන්න කැමති එක්කෙනෙකුට ඉදිරියේදී අනිවාර්යෙන් ඒගොල්ලන්ට lenses මාරු කරලා photography කරන්න සිද්ධ වෙන නිසා ඒකට enable කරන කැමරාස් ගැන විතරයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ටික අපි වීඩියෝ එකේ ඉස්සරහට යනකොට මතක තියාගමු. එතකොට ඔයගොල්ලෝටගේ ඔළුවට මොනවා හරි කැමරා එකක් එනවා නම් ඇයි මේ මොඩල් එක ගැන මම කතා කරන්නේ නැත්තේ කියලා බොහෝ දුරට මේ හේතු නිසා වෙන්න පුළුවන්. ඒ වගේම තවත් කාරණයක් කියන්න ඕනේ විශේෂයෙන්ම අපි මේ කතා කරන මුදලට. ඒ කියන්නේ රුපියල් ලක්ෂ 2.5ක් වගේ මුදලකට ලංකාව ඇතුලේ මේ වෙනකොට latest technology එකක කැමරා එකක් මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. ඊටාත්ම කනගාටුදායක තත්ත්වයක්. මම මේ කතා කරන latest technology ගොඩක් 2020න් පස්සේ technology එක වෙන්න පුළුවන්. 20 21 22 වෙන්න පුළුවන්. මේ කැමරාස් අපිට මේ මිලට මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. ඒක නිසා මම අද කතා කරන කැමරාස් ගොඩක් දුරට මීට ජෙනරේෂන් දෙකකට විතර කලින් එහෙම නැත්නම් 2017 18 එහෙම නැත්නම් 2016 ඒ වගේ කාලවලට පවා යන්න පුළුවන් මේ කතා කරන කැමරාස් වල ටෙක්නොලොජිස්. ඒ කියන්නේ මේකේ තියෙන sensors, මේකේ තියෙන image processors, එහෙම නැත්නම් මේකේ පාවිච්චි කරන සමහර video processing technologies වෙන්න පුළුවන්. මේ වගේ දේවල් මීට අවුරුදු 4ක් 5ක් විතර පරණ වෙන්න පුළුවන්. ඉතින් ඒකට අපිට කරන්න දෙයක් නැහැ. මොකද අපිට මේ මිලට ගන්න පුළුවන් වෙන්නේ මේ level එකේ කැමරාස් නිසා. හරි. අපි බලමු ඉස්සෙල්ලා මොකද්ද අපි කතා කරන පළවෙනි කැමරා එක කියලා. මම මුලින්ම කතා කරන්න ලෑස්ති වෙන්නේ Canon 4000D කියන කැමරා මොඩල් එක සම්බන්ධව. Canon 4000D කියන්නේ Canon lineup එකේ entry level කැමරා එකක් හැටියට ඒගොල්ලෝ හඳුන්වලා දීපු 2018 දී හඳුන්වලා දීපු කැමරාවක්.
මේ කැමරාවේ 18 මෙගාපික්සල් CMOS සෙන්සර් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ 18 මෙගාපික්සල් APS-C CMOS crop sensor එකක් තමයි මේකට ලැබිලා තියෙන්නේ. ඒ වගේම focus points ගැන කතා කරොත් මේකේ focus points 9ක් තියෙනවා. දැන් තියෙන කැමරාස් එක්ක කම්පෙයාර් කරනකොට focus points 100 ගණන් තියෙන කැමරාස් එක බලනකොට මේකේ focus points 9ක් තියෙනවා. නමුත් අපිට ඕන කරන focus point එක manually adjust කරගැනීමේ හැකියාව තියෙන නිසා මේකෙන් වැඩ ගන්න බැරි කමක් නැහැ. ඒක ඉතාමත්ම හොඳ අංකයක් beginner කෙනෙකුට. ඒ වගේම මේ කැමරා එකේ ISO එක ගැන කතා කරොත් ISO එක 100 ඉඳලා 6400 වෙනකන් තියෙනවා. ISO range එක ඇත්තට ලොකු range එකක් නෙවෙයි. නමුත් ඒ වගේම මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි crop sensor කැමරාස් එක පාවිච්චි කරනකොට ISO එක වැඩි කරනකොට අපේ තියෙන noise එක ටිකක් වැඩි වෙන්න පුළුවන්. මොකද මේ entry level වගේ DSLR කැමරාස් වලට ISO handle කිරීමේ හැකියාව ටිකක් අඩුයි. ටිකක්ම කියන්න බෑ ගොඩක් අඩුයි. Pro level එහෙම නැත්නම් මීට වැඩිය මිලාදික කැමරාස් එක බලනකොට ඒකින්ද ISO එක 6400 තියනවා කියන එක සමහර විට හොඳ දෙයක් වෙන්න පුළුවන්. නමුත් ඒකදී අපිට picture quality එක උඩ sacrifice කරන්න සිද්ධ වෙයි. ඒ වගේම action shots වගේ කරනවා නම් මේකට තප්පරයකට frames 3ක් shoot කරන්න පුළුවන්. ඉතින් entry level කැමරා එකක් හැටියට 2018 ටෙක්නොලොජි එක තියෙන කැමරා එකක් හැටියට frames 3ක් කියන්නේ සාමාන්‍යයෙන් ඒ දවස්වල norm එකක්. නමුත් අද වෙනකොට මේක මීට වැඩිය ලොකු ප්‍රමාණයකට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම මේකට අපිට හම්බෙලා තියෙන screen එක 2.7 inch screen එකක්. කියන්නේ එච්චර ලොකු screen එකක් නෙවෙයි. ලොකු brightness එකක් තියෙන screen එකකුත් නෙවෙයි. නමුත් අපිට වැඩ කටයුතු කරගන්න ප්‍රමාණවත් level එකට තමයි දීලා තින්නේ. වීඩියෝ ගැන කතා කරනවා නම් මේකේ full HD වීඩියෝ විතරයි කරන්න පුළුවන්. ඒ කියන්නේ 1080p level එකට යනකම් videos record කරන්න පුළුවන් 30 frames per second. ඒ කියන්නේ videos වලට මේ කැමරා එක එච්චරම හොඳ කැමරා එකක් නෙවෙයි. අපි අනිවාර්යයෙන්ම බලාපොරොත්තු වෙන්න බෑ කවදාකවත් entry level DSLR එකකින් හරි entry level mirrorless camera එකකින් videos වලට ඉතාමත්ම හොඳ සාධාරණයක් කරයි කියලා. ඉතින් මේක ගොඩක් දුරට හදලා තියෙන photography වලට. ඉතින් photography වලට interested නම් මේ කැමරා එකට ගියාට ප්‍රශ්නයක් නැහැ beginner කෙනෙක් හැටියට. ඊළඟට connectivity ගැන කතා කරනවා නම් අපි ගොඩක් කැමති මේ වෙනකොට Bluetooth හරහා එහෙම නැත්නම් Wi-Fi හරහා තමන්ගේ කැමරා එක connect කරලා ඒක දින photos download කරගන්න, ඒ වගේම කැමරා එක remote shutter කරන්න, remote release කරන්න, remote operate කරන්න මේ වගේ දේවල් කරන්න නම් මේ කැමරා එකෙන් බෑ. මොකද මේකේ built-in wireless system එකක් build කරලා නැති නිසා අපිට හැම වෙලෙම කැමරා එකට එක්ක wire කරලා හරි එහෙම නැත්නම් කැමරා එකත් එක්ක ඉඳලා තමයි කැමරා එකේ ඔපරේෂන් එක කරගන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම Canon 4000D කැමරා එකෙන් exposure bracketing automatically කරගැනීමේ හැකියාවක් ලැබෙනවා. මේ දවස්වල ආපු මේ range එකේ ආපු කැමරාස් වලින් සාමාන්‍යයෙන් සමහර කැමරාස් වල auto exposure bracketing available උනේ නැහැ. නමුත් 4000D එකේ තියෙනවා. මේකේ battery life එක ගැන කතා කරනවා නම් ඒගොල්ලෝ කියනවා මේ battery එකෙන් සාමාන්‍යයෙන් shots 500ක් විතර ගන්න පුළුවන් කියලා. ඉතින් entry level කැමරා එකක් හැටියට Canon 4000D එකේ overlook එක මේ වගේ තමයි තියෙන්නේ. Canon 4000D එක සාමාන්‍යයෙන් මොන වගේ මිල වලටද අපිට ගන්න පුළුවන් කියලා. මුලින්ම අපි මම පොඩ්ඩක් check කරලා බලුවා මේක Amazon එකෙන් ගෙන්න ගන්න ඕන සාමාන්‍යයෙන් $385ක් වගේ තමයි වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ සල්ලි වෙන 1,35,000ක් වගේ මුදලක්. ඒ වුණාට මේක ලංකාවේ ඇතුළේ විකිනෙන්නේ කැමරල්ගේ ආයතනය විසින් මේක 1,44,900කට විකුණනවා කියලා දාලා තියෙනවා. ඒ වගේම ශානිකා ෆොටෝ එකේ මේක දාලා තියෙනවා රුපියල් 1,65,000කට. මම අතට මේක වෙබ්සයිට් එක බලලා තමයි චෙක් කරලා තමයි කිව්වේ. මොකද මම දන්නේ නැහැ මේ වෙබ්සයිට්ස් වල තියෙන ගණන් එක කඩේ විකුණන ගාන මේ වෙනකොට සමහරට වෙනස් වෙලා තියෙනත් පුළුවන් කියන පොඩ්ඩක් ඩබල් චෙක් කරගන්න. ඒ වගේම Canon ලංකාවට ගෙනහලා බෙදා හරින අලවිනියෝජිත වෙන Canon Metropolitan ආයතනයේ මේ කැමරා එක වෙබ්සයිට් එකේ තියෙනවා. නමුත් මිල ගාණක් නම් දාලා නැහැ. නමුත් මම දැක්ක මේ දවස්වල දරාස් එකත් එක්ක ඒගොල්ලෝ කරන ප්‍රොමෝෂන් එකේදී මේ කැමරා එක 199,000 වලට විකුණන්න දාලා තිනවා. නමුත් මම අද දන්නේ නැහැ කොච්චර කාලෙකද මේ වැලියු එක ඒගොල්ලෝ දාලා තියෙන කියන එක නම් මම දන්නේ නැහැ. ඒ වගේම G Center එකේ මේක විකුණන දාලා තියෙන රුපියල් 1,76,000කට. ඒකත් සාමාන්‍ය හොඳ ප්‍රයිස් එකක්. ඒ වගේම A Pictures ආයතනයේ නුවර සහ කොළඹ තියෙන A Pictures ආයතනයේ මේක 1,74,500කට තමයි විකුණන දාලා තියෙන්නේ. ඒ වගේම second hand මේක ගන්න බලාපොරොත්තු වෙන කට්ටියට මම හිතන්නේ මේක රුපියල් 1,50,000ක් වගේ මුදලකට මේ දවස්වල ගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ දන්නවා second hand market එකේ මේ දවස්වල විකුණන කැමරාස් ඉතාමත්ම අඩුයි. ඒ වගේම කැමරාස් විකුණන්න දැම්මට පස්සේ හරි ඉක්මනට මේවා විකිනෙන නිසා මොකද කැමරා වල හිඟියත් එක්ක පොඩ්ඩක් ඉතින් second hand market එක ගැන හැගහගෙන ඉන්නේ මේ කැමරා එක ගන්න ඕන. හොඳයි අපි Canon 4000D එක ගැන කතා කරමු. අපි මේකෙන් එහාට ගිහිල්ලා තව පොඩ්ඩක් විල මුදල් වේදම් කරන්න හැකියාවක් තියෙනවා නම් අපිට යන්න පුළුවන් Canon 2000D කියන මොඩල් එකට. Canon 2000D කියන මොඩල් එක Canon 4000D කියන මොඩල් එකට ළඟ ළඟින් යන්නේ. මේකත් ඒ කවකවාමම රිලීස් වෙච්ච මොඩල් එකක් තමයි. නමුත් මේකේ විශේෂ දේවල් කිහිපයක් තියෙනවා 4000D එකට උඩින්. Canon 4000D එකේදී අපිට 18 මෙගාපික්සල් සෙන්සර් එකක් ලැබෙනකොට 2000D එකේදී 24 මෙගාපික්සල් සෙන්සර් එකක් ලැබෙනවා. ඒතකොට පික්චර් සයිස් එක අනිවාර්යෙන් ලොකුයි. ඒ කියන්නේ ක්වොලිටි එකේ සම්බන්ධව ඉම්ප්‍රූව්මන්ට් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි Canon එකේ 4000D එකේ අපිට 2.7 inch ස්ක්‍රීන් එකක් ලැබෙනකොට මේකේ 3 inch ස්ක්‍රීන් එකක් ලැබෙනවා. ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ රිසොලූෂන් එක වැඩි නිසා වැඩ කටයුතු කරගැනීමේ හැකියාව තියෙනවා.
ඒ වගේම මේකේ මම කිව්වා Canon 4000D එකේ වල 1080p යනකම් full HD රෙකෝඩ් කරන්න පුළුවන් කියලා. ඒකට අමතරව 2000D එකට එනකොට මේක වෙබ්කැම් එකක් හැටියට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් ලයිව් ස්ට්‍රීමින් වගේ දේවල් කරනවා නම් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. තව වැදගත් දෙයක් තමයි 2000D කැමරා එකේ රිමෝට් කන්ට්‍රෝල් එක කරන්න පුළුවන් වයර්ලස්. ඒ කියන්නේ වයර්ලස් කනෙක්ටිවිටි ඉන්බිල්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට රිමෝට් ෂූට් කරන්න කැමරා එකේ ගත්ත ෆොටෝග්‍රාෆ්ස් අපිට කැමරා කම්පියුටර් එකට එහෙම නැත්නම් මොබයිල් එකට වගේ ඩිවයිස් එකකට රිමෝට්ලි ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. Canon 4000D එකේ වගේම Canon 2000D එකෙත් auto exposure bracketing කියන එක ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒක නිසා අපිට පුළුවන් multiple exposures වලින් photographs ගන්න automatically අරගෙන ඕනනම් HDR photograph එකක් හරි වෙන merge එකක් කරගැනීමේ හැකියාව මේ Canon 4000D සහ 2000D කියන models දෙකෙන්ම තියෙනවා. දැන් මේ features එක Canon 4000D එකට වැඩිය 2000D එකේ මිල අධිකයි. Canon 4000D එක මේ වෙනකොට ඩොලර් 510ක් වගේ වෙනවා Amazon එකෙන් මිලදී ගන්නවා නම්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 1,80,000ක් වගේ මිලකට තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. මේ කැමරා එක මේ වෙනකොට ගන්න පුළුවන් කැමරා එකේ රුපියල් 2,48,500කට ඒගොල්ලෝ ඇඩ්වර්ටයිස් කරලා තියෙන විදිහට මේක Canon නියෝජිතය වෙන මෙට්‍රොපොලිටන් ආයතනයේ නම් මේ වෙනකොට විකුණන්න තියෙනවා කියලා මම දැක්කේ නැහැ වෙබ්සයිට් එකේ දාලා තිබුණා. ඒනොට මේක තව third party websites වල තියෙනවා. G Center එකේ මේක විකුණන්න දාලා තිනවා 1,90,000කට. ඒ වගේම A Pictures ආයතනයේ මේක විකුණන්න දාලා තිනවා 1,67,500කට. ඒ වගේම second hand මේක ගන්නවා නම් සමහරට 1,50,000ක් සහ ඊට වැඩි මුදලකට ගන්න පුළුවන් වෙන්න පුළුවන්. හැබැයි ikman.lk මම චෙක් කරාම මම දැක්කා සාමාන්‍යයෙන් පාවිච්චි කරපු කැමරා එක රුපියල් 1,25,000 වගේ ඉඳලා උඩට තියෙනවා. ඉතින් පාවිච්චි කරපු කැමරාවක මිල ඇත්තටම අපිට කියන්න අමාරුයි මේක කොච්චර කාලයක් පාවිච්චි කළාද මොන වගේ දේවල්ද පාවිච්චි කරලා තියෙන එක ගැන හිතන්නේ නැතුව අපිට සැලකිය යුතු හරි මිලක් නියම කරන්න අමාරුයි. ඉතින් ඒ වගේම බයගේ සෙලර්ගේ ඉන්ට්‍රස්ට් එක ගොඩක් දුරට බලපානවා කොච්චර මුදලක් යා බලාපොරොත්තු වෙනද කියන එක උඩ. ඉතින් second hand market එකේ දැන් මේක ගානත් සාමාන්‍යයෙන් 4000D එක සහ 2000D එක අතර එහෙම ලොකු වෙනසක් පේන්න නැහැ. ඊළඟට මම කතා කරන්න ලෑස්ති වෙන්නේ Nikon කැමරා එකක් සම්බන්ධව. මේක තමයි මම පෙන්වන අද තුන්වෙනි කැමරා එක. මේ කැමරා එක Nikon D3500. මේකත් 2018 වර්ෂයේදී මාකට් එකට ආපු කැමරා එකක්. ඒක නිසා entry level කැමරා එකක් හැටියට low range එකේ තමයි Nikon මේක ඒගොල්ලන්ගේ lineup එකේ place කරලා තියෙන්නේ. Nikon D3500 එකේ 24 megapixel APS-C CMOS sensor එකක් නැත්නම් crop sensor එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ focus points 11ක් දක්වා improvement එකක් තියෙනවා. මම කලින් කතා කරපු Canon cameras වල මේක තිබුණේ 9යි. නමුත් මේ Nikon camera එකේ ඒක points 11ක් දක්වා improve වෙලා තියෙනවා මේ range එකේ තියෙනකොට. ඒ වගේම Nikon D3500 එකේ ISO එක 25600 වෙනකන් stretch කරන්න පුළුවන් කියලා කියන හැබැයි මම කලින් කිව්වා වගේ ISO handling quality එක ගැන මට මෙතෙන්දී guarantee කරන්න බෑ. ඒ වගේම Nikon D3500 එකේ 3 inch පැනල් එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. LED screen එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ගේ වැඩ කටයුතු කරගන්න. අපි මුලින් කතා කරපු Canon camera models දෙකේම වගේ auto exposure bracketing කියන function එක මේ Nikon D3500 එකේදී අපිට ලැබෙන්නේ නැහැ. ඒක නිසා අපිට exposure bracketing කරගැනීමට අවශ්‍ය නම් Nikon D3500 එකත් එක්ක අපිට manual exposure bracketing එකක් තමයි කරගන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම අපිට මේ කැමරා එකෙත් full HD ඒ කියන්නේ 1080p 30 frames per second වීඩියෝ රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම මේ කැමරා එකෙත් Nikon D3500 එකෙත් Bluetooth හරහා remote කැමරා කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාවත් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් remote shoot කරනවා නම් කැමරා එකකින් photos download කරනවා වගේ දේවල් කරගැනීමේ හැකියාව අපිට දීලා තියෙනවා. දැන් මේ කැමරා එක ලංකාවේ ඇතුලේ මිලදී ගන්නවා නම් පිටක් අපිට ප්‍රශ්නයක් ඇති වෙනවා. මොකද මේ ලංකාවේ ඇතුලේ මේ වෙනකොට මම බලපු ගොඩක් shops වල හැම shop එකකින් වගේ මේක මේ වෙනකොට out of stock ගිහිලා තියෙන්නේ. ගොඩක් දුරට මේක international market එකෙත් available නැති වෙන්න පුළුවන්. මොකද 2018 model එකක් නිසා Nikon මේක මේ වෙනකොට production එකෙන් discontinue කරලායි තියෙන්නේ. නමුත් A Pictures ආයතනයේ website එකේ මේක දාලා තිනවා 230,000 rupees වලට. එනේ ලක්ෂ 2.30කට මේක දාලා තිනවා. ඉදිරියේදී අපව ඒගොල්ලන්ට ලැබෙනවා කියන එක උඩ තමයි ඒගොල්ලෝ ඇඩ්වර්ටයිස් කරලා තියෙන්නේ. කැමරල්ගේ ආයතනයේ මේක විකුණලා තියෙන්නේ 1,99,000ක් වගේ මුදලකට. නමුත් මේ වෙනකොට available නැහැ. ඒ වගේම අනික් වෙබ්සයිට්ස් වලත් නැහැ. නමුත් Nikon ලංකාවේ බෙදාහරන නියෝජිතය වෙන ෆොටෝ ටෙක්නිකා වෙබ්සයිට් එකේ නම් මේක රුපියල් 1,25,000ක් කියලා දාලා තිනවා. හැබැයි මට හිතෙනවා අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එක ළඟදී අප්ඩේට් කරලා නැහැ කියලායි මට හිතෙන්නේ. නමුත් කලින් කැමරාස් එක්කම කම්පෙයාර් කරා වගේ මේකත් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ ගොඩක් දුරට රුපියල් 1,25,000 ඉඳලා රුපියල් 1,50,000 වගේ මුදලකට අලෙවි වෙයි කියලා හිතන්න හැකියාව තියෙනවා. නමුත් මේ වෙනකොට නම් මම කොහොමවත් දැක්කේ නැහැ මේක සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ විකුණන්නත් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ කැමරාස් තුන තමයි මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ මගේ වීඩියෝ එකෙන්. රුපියල් 2,50,000කට අඩුවෙන් ලංකාවේ ඇතුලේ මේ වෙනකොට හොයාගන්න පුළුවන් හොඳ කැමරාස්. එහෙම නැත්නම් entry level beginner කෙනෙකුට ගන්න පුළුවන් කැමරාස් හැටියට මට recommend කරන්න පුළුවන් කැමරාස් තුනක්.
මෙතනින් එහාට ගිහලා මම තව විශේෂ දෙයක් කියන්න ඕනේ. ඒක තමයි මම තවත් කැමතිම බ්‍රෑන්ඩ්ස් දෙකක් තියෙනවා. කැමරාස් ගන්නවා නම් ඒක තමයි Sony සහ Fujifilm කියන බ්‍රෑන්ඩ්ස් දෙක. මේ බ්‍රෑන්ඩ්ස් දෙකම ඉතාමත්ම ප්‍රසිද්ධයි. ඒ වගේම ඉතාමත්ම හොඳ පික්චර් ක්වලිටි එක තියෙන කැමරා සදන ආයතන දෙයක්. නමුත් අවාසනාවකට වගේ ලංකාව ඇතුළේ මේ වෙනකොට රුපියල් ලක්ෂ 2.5කට අඩුවෙන් මේ මොඩල්ස් දෙකෙන් මේ කැමරා බ්‍රෑන්ඩ්ස් දෙකේම කිසිම කැමරා එකක් මිලදී ගැනීමේ හැකියාවක් අද වෙනකොට නැහැ. කියන්නේ Fujifilm සහ Sony කියන බ්‍රෑන්ඩ්ස් දෙකෙන්ම 2,50,000කට අඩුවෙන් brand new මිලදී ගැනීමේ හැකියාවක් තියෙන කැමරා එකක් මේ වෙනකොට මට රෙකමෙන්ඩ් කරන්න පුළුවන්. entry level mirrorless කැමරා එකක් අපිට හොයා ගැනීමේ හැකියාවක් නැහැ. ඔයගොල්ලෝ second hand market එකට interest එකක් තියෙනවා නම් එහෙම හොයන්න උවමනාවක් තියෙනවා නම් නැත්නම් ගෙන්න ගන්න බලනවා නම් පොඩ්ඩක් මට රෙකමෙන්ඩ් කරන්න පුළුවන් Sony A6000 සහ Sony A6100 කියන මොඩල්ස් දෙක මේ බජට් එක ඇතුලේ සමහරට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් හැකියාව තියෙන්න පුළුවන්. ඒ වගේම Fujifilm නම් X-T10 එකක් හරි XA2 කියන කැමරා මොඩල්ස් දෙකෙන් එකක් ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන් වෙයි. නමුත් මම අනිවාර්යයෙන්ම ආපෝසරයක් මතක් කරන්න ඕනේ මේ මම අද කතා කරපු කැමරාස් ඔක්කොම ජෙනරේෂන් දෙකක් විතර පරණයි. ඉතාමත්ම පරණ ටෙක්නොලොජිස් තමයි මේකේ තියෙන්නේ. දැන් තියෙන නූතන කැමරාස් එක්ක කම්පෙයාර් කරලා බලනකොට මේකේ තියෙන හැකියාවල් ගොඩක් දුරට අඩුයි. ඒ වගේම මේවා beginners level එහෙම නැත්නම් entry level කැමරාස් නිසා ඒවට දීලා තියෙන features උත් ගොඩක් අනික් දැන් තියෙන ඇඩ්වාන්ස් ලෙවල් එහෙම නැත්නම් දැන් තියෙන කැමරාස් වලට වැඩිය අඩු වෙන්න පුළුවන් එක. ඒකෙන්ද ඒක පොඩ්ඩක් මතක තියාගන්න. හැබැයි ෆොටෝග්‍රැෆි පටන් ගන්න නම් අපිට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් අපි අනිවාර්යයෙන්ම මොන බාධකයාවක් මොන කරදර අපිට තිබුණත් මොන ප්‍රශ්න තිබුණත් ගොඩක් දුරට ඒක කරන්න ආසෙක් කරන එක කරන්න පෙළඹෙනවා. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක බැලුවාම ඔයගලන්ට යම්කිසි අවබෝධයක් එන්නේ නැති ලංකාවේ ඇතුලේ මේ වෙනකොට මිලදී ගන්න පුළුවන් කැමරාස් මේ වෙනකොට ගන්න පුළුවන් කැමරාස් වල මිල සහ ඒ වයින් ඔයගලන්ට ලැබෙන ෆීචර්ස් මොනවද කියන එක සම්බන්ධව ඔයගලන්ට අවබෝධයක් ලැබෙන්නේ නැති. ඒ වගේම තවත් දෙයක් කියන්න තියෙනවා මම මේ කැමරාස් කම්පෙයාර් කරනකොට මේ හැම කැමරා එකම ලෙන්ස් එකක් එක්ක එන මොඩල් එක මිල තමයි මම ඔයගලන්ට පෙන්වන්නේ. ඒ කියන්නේ body only. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ කැමරාස් වල interchangeable lenses වල හැකියාව නිසා සමහරට body එක විතරක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මම මේ කතා කරපු ගණන් වලට වැඩිය body එක විතරක් විකුණන අවස්ථාවලදී මේක මිල මීට වැඩිය අඩු වෙන්න පුළුවන්. නමුත් body එක විතරක් ගන්න entry level එක්කෙනෙකුට ඇත්තටම අවශ්‍යතාවයක් නැහැ. මොකද එයා ගාව ගොඩක් වෙලාවට lens එකක් නැති වෙන්න පුළුවන්. ඒ නිසා අපි හැම වෙලෙම entry level cameras ගැන කතා කරනකොට lens එකක් එක්ක තමයි කතා කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේකට 18-55 වගේ kit lens එකක් එක තමයි මේ ගොඩක් වෙලාවට මේ කැමරාස් ඔයගලන්ට හම්බ වෙන්නේ. ඉතින් මේ කැමරා එක සහ lens එකේ දෙකම එකතු තමයි මම මෙයාට කතා කරපු මිල ගණන් ගොඩක් වෙලාවට තියෙන. ඉතින් මම ඇත්තටම check කරේ 2,50,000 කියන මිලට entry level කැමරා එකක් body එක සහ lens එක කියන දෙකම ගන්න පුළුවන් ද කියන එක උඩ තමයි මම මේ අද කැමරාස් ඔයගලන්ට අරගෙන ආවේ. මම හිතනවා ඔයගලන්ට ගොඩක් දේවල් කමෙන්ට්ස් වල දාන්නත් ඇති. ඉතින් අපි කමෙන්ට්ස් වලත් තව පොඩක් ඉස්සරහට කතා කරමු. ඔයගලන්ගේ රෙකමෙන්ඩේෂන්ස් උත් තියෙනවා නම් දාන්න. මොකද අනික් කට්ටියට කියවන කට්ටියටත් ඒක ඉතාමත්ම වැදගත් වෙයි. එමුන ඔයගොල්ලෝ ෆොටෝග්‍රැෆි වලට කැමති නම් පුළුවන් තරම් ඉක්මනට පටන් ගන්න. මොකද යම් කිසි දෙයකට අපි කැමති නම් පටන් ගන්න තව දවසක් අවශ්‍ය වෙන්නේ. අද තමයි හොඳම දවස. ඒ වගේම දිගටම ෆොටෝග්‍රැෆි කරගෙන යන්න එක්විප්මන්ට් ගන්නවා වගේම තමන්ගේ නොලෙජ් එකත් අනිවාර්යෙන් වැඩි කරගන්න අවතක් කරන්න එපා. ඉතින් මගේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඕගොල්ලන්ට බොහොම ස්තුතියි. ඊළඟ වීඩියෝ එකකින් ආපහු දවසක හම්බ වෙනකම් happy photography.